අන්න අපේ හතුරා. අපි හැරිලා ඉන්න පැත්තට ඉන්නේ. ඒ වලහෙත් ඉන්නේ. හ්ම්. අර ඈත ඉන්නේ. ළඟට එහෙම යන්න එපා. ෂොට් දෙකයි ගහන්න එතන. ආ, ඔතන නේ. හරි හරි හරි. මං දැන් දැක්කේ. අම්මා. වලක් ඕන නම් හදන්න පුළුවන්. ආ. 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 ඒ වාඩි වෙන්න. ඕකේ කෙලින්ම යන්න පුළුවන් මේ යට වෙනකම් අපායටම. එපා, එච්චර යන්න එපා, එච්චර යන්න එපා. ඔය ඇති එනේ ඔක බග් වෙයිද ඔතන? ඈ? බෝ කියලා පෙන්නව ඕනේ බං. ආ, හිරි. අම්මට යකෝ ඌ ඇතෙද්ද කොහෙද? ඔව්, ඔය හොඳ සයිස් එක. එන්නේ නේ, මේ පැත්තට, මේ පැත්තට, මේ පැත්තට. යකෝ ඌ මේකට වෙලා බේරේ කියලා හිතනවා. අපි මේ වල වටේ කැරි කැරි ගියම ගහන්න ඕනේ එහෙනම්. ඔව්, වලට වඩා ඌ ලොකුයි වගේ. ඔව්. ඒ කෙනෙක්ට ඒක පයින් නෑ කො වලට. ඌ පයින් නෑ, ඌ වෙන බුද්ධිමත් ඔය. ආ, ආ. හැබැයි උඩ ගහන්න පුළුවන් නේ. ගහමු, ගහමු. ගහමු, ගහමු, ගහමු. ගහමු. ඒ නෙලා කන වැඩක් හැබැයි ගහන්න. ඔව්. බොස් ෆයිට් එක වගේ තමයි උඩ ගහන එක. ඔව්. ඌ යනවා. ඒ බය දුවන්නේ මෙහෙ වරෙන්. ඒ ඌ නිකන් ගෝරිල්ලෙක් වගේ බං. ඔව්, ඔය තනිකර. ඒ ෆයිට් එක. ඒක යනවනේ බං. ඌ බයට සාමාන්‍ය යන්නේ නෑ. ආ හරි, එනවා, එනවා, එනවා. ආ තනි කරවනවා බං කට්ටිය. මෙහෙ මෙහෙ.